කොහෙන්ද කොයි හරිද මේ හරිද මේ පිටිවන ඔව් පිටිවන අර තියෙන පිටිවන හන්දිය එන්න හොඳම කාමරේ පෙන්නන්න. හොතකෝසෙන්ගේ කාරුගේ කාමරේ. මේක තමයි මේක තුනක් තියෙනවා දැන් හරිද? දැන් මෙතන මැද ඉන්නේ කවුද තව අපිට ප්‍රශ්නේ. සිනහසේ පුරෝ. සක්කෝ හඳුන්වපා. morning guys. ඉතින් අපි දැන් යන්න හදන්නේ කණ්ඩ. දැන් වෙලා උදේ 10යි. අපි දැන් යනවා මොන හරි කාලා. ඊට පස්සේ අපි කිව්වාගේ හෝටල් දන්නට ගිහින් ඊට පස්සේ අපි ඒ තින් ටික බලාගෙන යනවා. එහෙනම් අපි ඉස්සරහට සෙට් වෙමු. guys අපි උදේට කණ්ඩාව හැලබුජුන් නුරලි මේක උරන්නේ Ya podemos. Ya podemos. Cheers. Aruga. Cheers. Cheers. Yes. ටිකට් එක ගත්තා. අපි වෙන්නේ හිකාවේ අපිට මේකට උනා 1840. අපි යන උඩ හම්බෙමු.
ලස්සනයි. දැන් උන් ඉදුම තියෙනවා. පේන්නේ උඹට මාව පේන්නේ මට උඹ පේන්නේ එහෙම සීන් නැහැ පේන්නේ. මාරම ලස්සනක් තියෙන වෙලාවකේ දැන් දෙකයි. යන්න බෑ. අම්මා සීරියක් දවල් දෙකයි වෙලා. දවල් දෙකයි වෙලා. මාතරවත් කඩයක් වගේ තමයි යන්නේ. මේ උඹලා හොයන මම වාහනේම ගෙන්න. ආව. අරන්. ඔය මගෙන් වාහනේ. මෙයන් රතුරු රෝපේ ඉන්නවා. හරි හරි පේන්නේ. අපි පොඩි ප්‍රෑන්ක් එකක් දෙන්න යන්නේ. අර මගේ රතු පාටක වෙයිද දන්නේ. මෙන්න මෙන්න මෙන්න. දැක්කද? දැක්කද? එපා ගෑගන්න විදුර අරන් ඉන්නේ. මාව පේන්නේ මේකේ. මොඩි ඩ්‍රයිවර් වඩින කන. අයියෝ දැක්කින් දැක්ටි. ඔන්න මේ බල බල ඉන්නේ බල බල ඉන්නේ. මම තුන්දයි දන්න. එපා කෑ ගන්න එපා. ඒක කෑ ගන්න එපා. වීදුර අරන් ඉන්නේ. යෝ නැවතුවා. යාරේට හරියට ඒ ඌ යයිද දන්නේ. යයි බා. ඇවිදින චාරිකාවේ දවසක පාවේදෝ ආසේ හඳ අල්ලන්න ආස ගමනේ. ඔයාලට වේවානේ මෙන්න හරි ගෝන්න ඉන්න මෙන්න මේ හරි මම පොඩ්ඩක් ඉස්සරහට ඇද්දි ඒක පොඩ්ඩක් බය වෙනවා. ගෝන්න රංචම් ඉන්නවා මෙතන. ඒගොල්ලෝ මේ හරි තැන්න හින්දා තමයි මේ කට්ටියම ඇවිල්ලා තියෙන්නේ. කෙනෙක් බලන් ඉන්නවා අපි දිහා. මෙන්න මෙයා අපි ඉස්සරහට ඔයාලට පේනවද දන්නේ අන්න හරි චූටි පාරක් තියෙනවා. ඒක තමයි වර්ල්සන්ට යන පාර. ඉතින් උඩහැන් ටිකට් අරන් එතනින් තමයි යන්න තියෙන්නේ. ඊට පස්සේ වර්ල්සන්ට යන්න කලින් මෙන්න දැන් මිනි වර්ල්සන්ට එකක් පේනවා. ඉතින් කොහොමද තමයි දැන් අපි ඉන්නේ මෙතන. අපි යන් උඩහට. බලන්න ගෝන්න 3 දෙනෙක් ඉන්නවා. තියෙන්නේ පල්ලෙහාට පාරක් තියෙනවා. ඉතින් තමයි වර්ල්සන් යන්න පාර වෙන්නේ. ඒ අර තියෙන්නේ අපි ඉස්සර මියුසියම් එක.
මීටර ගමුනේ. යා යා. ඒ පුච්ච පොත් හැදුවා. මේක විශ්ව මේක අල්ලගන්න වැඩි කීයද දුන්නස? ගත්තා. ඔක ගන්නවා යන්නේ ගනින් ඔක. යන ගමන් ගා. නේ දැන් ගනින් මු කන්නේ. අවශ්‍ය නැහැ අක්කා. එකක් කන්න. මට කණ එකක් ගන්න. මගේ වීඩියෝ කැලක් ගන්න. දැන් පිරේද? නෑ කණේව තමයි මම අයිරොත් සාමාන්‍යයෙන් ගොඩක් ફોකස් කරා. කොහොමද? වීඩියෝ කැලක් ගත්තා. ඒ මේව මොකටද? ඕක අස්නේ කන්න තමයි. ඔව් නේද? අස් නැද්ද? කසෑ? මම කමන්න උත් ගන්න හරිනවා. ඔන්න ගයිස් ඉතින් අපි අපේ නවදින තැනට ආවා. ඉතින් දැන් ටික රැ වෙලා තියෙන්නේ. දැන් වෙලාව 7:45යි වෙලාව. ඉතින් හෙට උදේ අපි ටිකක් කලින් නැගිටිනවා. මොකද හෙට උදේ අපි ගෙදර යනවා. ඉතින් උදේ නැගිටලා බර ටිකක් වාහනට දාගෙන අපි ගෙදර යනවා. ඉතින් උදේ හෙට උදේ අපි හිතාගෙන ඉන්න ගෙදරට යන්න. මොකද අපිට යන්නුනේ නැහැ. අද අපි ලොකු රමක් දැම්ම. ඉතින් අපි ආපු වෙලාවේ ගෙදර වහලා තිබ්බේ. ඉතින් හෙට උදේ අපි එතනටත් ගිහින් ඊට පස්සේ තව බලන්න තැන් ටිකක් තිබ්බොත් ඒ ටිකත් බලාගෙන අපි ආවව ගෙදර යනවා. ඉතින් දැන් අපි කට්ටිය නිදා ගන්න කියලා බැලුවේ. ඉතින් උදේ කලින් ටිකක් අහරින්න ඕනි හින්දා. ඉතින් එහෙනම් අපි හෙට උදේ හම්බෙමු. එහෙනම් හැමෝටම good night. Good morning guys. ඉතින් අද අපේ අන්තිම දවසේ මෙහි ඉන්න. ඉතින් අද අපි කට්ටිය ගෙදර යනවා. ඉතින් බරටේම කට්ටිය ලෑස්ති කරගෙන අපි බලමු අපේ කට්ටිය මොකද කරන්න කියලා. කට්ටිය ඉතින් බරටම වැඩ බරටේ ලෑස්ති කරගන්නවා අපි ගෙදර යන්න. බඩු ලෑස්තිද? ලෑස්ති. ඔක්කොම ලෑස්තිද? අවසන් අතර පොඩ්ඩක් කාමර ටික අය වෙන්න ඕනේ. මේ තමයි එක කාමරයක්. රෙටේ වහයි ගන්නවා. අර ඒකන් බොගේ. ඒ අනිත් එක. බරටේ මෙතන ලෑස්ති කරලා තියෙන්නේ. මේ කාමරේ. මෙතන බරටේ ලෑස්ති කරගෙන තියෙන්නේ. ටික තමයි තියෙන්නේ. නේ එන්නේ උඛානි පදලා මොකද? ඔය කීපයි කියන්නේ ඉතින් බලාගෙන ඉන්නද? මොනවද කියන්නේ ඉතින් අද ඉතින් හොඳට තිබ්බා හොඳ තැනක් සෙට් එකත් එක්ක ඉතින් කාලයකට පස්සේ කාලෙකට පස්සේ අපි කලින් ගියේ නැහැ නේද? කාලේ ට්‍රිප් එක. ගියපු ට්‍රිප් එකේ ඉතින් මරු අතලයක් ගත්තා. ඊයමයි සුපි ආරලක් මෙතෙන් එන්න බලන්න පුළුවන් ළඟයි ටවුන් එකට ළඟයි. කිලෝමීටර් 4ක් හොඳයි නම නිදහස්. කිලෝමීටර් කීයද? 4ක්යි ටවුන් එකට. ටවුන් එකට 4ක්. ප්ලේස් එකත් හොඳයි. සුපිරිනේ. රූම්ස් 3ක් තියෙනවා. 6 දෙනෙක්ට මොනවද? 6 දෙනෙක්ට. 6 දෙනෙක්ට තමයි ගානට දෙන්නේ. ඕක තමයි ඉතින් ට්‍රිප් එකේ සීන් එක. පොඩ්ඩක් එළියට ගිහින් බලමු ආයි. අද නම් ඇත්තටම පොඩ්ඩක් ටිකක් අවුව තියෙනවා. ඉතින් මෙහි දැන් වෙලාව 10:00යි. ඉතින් දැන් ටිකක් දවල් වගේ. අපිට මේ ටිකේ නම් අපිට මේ වගේ අවුවක් හම්බුන්නේ නැහැ. මොකද අපි අවදින්න ගියානේ. ඉතින් දැන් තමයි හරියට අපි මේ එළියට ඇවිල්ලා පොඩ්ඩක් මේ විදිහට පේන්න. ඉතින් එහෙම තමයි ඉතින් අද අපි කට්ටිය ගෙදර යන්නේ. අපි ඉස්සරහට හම්බුනේ. අපි දීපු මෙතන තාපස්සේ සතුටු වෙන්නේ. ඔව් රස් කරන්නේ. ඔය බලමු. ඔකේ අnder බැලුවද? දෙයට බැලුවා මුකුත් නෑ. මුකුත් නෑ. නැත. හරි. හරි. යා. වාන්නද මේක? ලයිට් එක ඕෆ් කරන්න. හරි ඒක හරි. හරි. මේකත් දිග බෑග් එක.
මේක පුළුවන්ද? මේක කරන්න බෑ. ඒක නඩා ලුකලා. ඒක තමයි බඩු වෙඩිලා වන්ද. ආ? සිබරගෙන. මේකේ. ඉඳලා. මේකනේ දෙවෙනි ලොකු බෑග් එක. ඔව් ඔව්. අවුලක් නැහැ හෙලෙන්නේ නැහැ නේ සිබර නැතුව. නෑ. මේක ඉස්සරහට. අද අපි යනවනේ ගෙදර. යන්න නෙමෙයි වෙනවනේ. බඩු විරාල. යන්න වෙනවා. යන්න බෑ කියනවා කවුද මේ? කොහොමද කැපිල්ල? කලට මේකද? ඔව් දාන්න පස්සට. හා. ඉල ඈ ආ මේක. ක්‍රේට් ගන්න බැට් එකක් තමයි. ඔය බැට් එකක් තමයි නැත්තේ ඒවට අපි. මේ කොබන්ගේ බොක්ස් එක ඒ චාම්පියන්. බොක්ස් එක මෙතන. බොක්සින් වලට බලන්න. මේ බොක්ස් වලට. මේ දාමුනේ මචං. ආගන් සුපේෝ. පයිසා වෙන්නේ බෝට් එක රයිඩ් එකක් යන්න හදන්නේ. අපි බලමු. Let's go. ඔන්න guys ඉතින් අපේ vlog එක අන්තිමට අපි ඇවිල්ලා ඉන්නේ. දැන් අපි ඉන්නේ ග්‍රැජුවේට් ඉතින් සුපිරි බෝට් රයිඩ් එකක් ගියා අපි. ඉතින් මෙතනින් වීඩියෝ ඉවරයි. අපි මේ වගේ ලස්සන තවත් vlog එකක් ආයි අපි කරනවා. ඉතින් එතකන් අපේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපුවම ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් ඉතින් මෙතනින් අපි වීඩියෝ ඉවර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා. බයි.